අපි අද බදාදා දවසේ ගිහිල්ලා බලමු ලැබ් එකට මොනවද තියෙන්නේ කියලා. බලමු ඉක්මනට අර මැෂින් එකට යමු. ඔව් අද අපි බුෆේ එකේ දවල් ලන්ච් එකට බලමු මොනවද තියෙන්නේ කියලා. ඔව් කහ බත් එකක් තියෙනවා. ඒක දැක්කම කන්න හිතෙනවා මට. ඔව් සුදු බත් එකක් තියෙනවා. බෝංචි කරියක් තියෙනවා. පරිප්පු එකක් තියෙනවා. ගොඩුකුල එකක් තියෙනවා. අල කරියක් තියෙනවා. අල තෙම්පරාදුවක්. රතු අල එකක් තියෙනවා. සැලඩ් එකක් තියෙනවා. කරවිල එකක් තියෙනවා. කරවිල එක දැක්කම කන්න හිතෙන අම්මා අසුවද? බටු මෝජුවක් තියෙනවා. පපඩම් තියෙනවා. තව තියෙනවා කොටු කොළ, කට්ලට්, මිරිස් බැදලා තියෙනවා. දැක්කම ආස හිතෙන තැනක්. ලන්ච් එක ගන්න, ඩිනර් එකක් ගන්න.